ඉතින් මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේක හදන විදිය. ඉතින් ඇත්තටම මේකේ මේ ෂේප් එක ගත්තොත් එහෙම මේ ෂේප් එක නම් හදන එක හැමෝටම මහ ලොකු දෙයක් නෙමෙයි. නමුත් මේකේ මේ සෙල් එක කොහොමද හදන්නේ කියන එක ගැන ගොඩක් අය අහලා තිබ්බා. කොහොමද මේ වගේ සෙල් එකක් හදන්නේ කියලා. රයිට්. ඉතින් මේක මේ විදිහට මේ රවුන්ඩ් වෙලා තියෙන්නේ නම් මෙන්න මේ සබ්ඩිවිෂන් මොඩිෆයර් එක දාලා තියෙන නිසා නැත්නම් අපිට මෙන්න මේ වගේ ෂේප් එකක් තමයි සාමාන්‍ය මොඩල් එක හැදුවට පස්සේ ඉන්නේ. හරි. ඉතින් ඒකට මොඩිෆයර් එක දාලා ස්මූත් කරාම තමයි අපිට මෙන්න මේ රවුන්ඩ් හැඩයට මේ සෙල් එක හදා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද බ්ලෙන්ඩර් වල මේක මුලින් ඉඳන් හදන්නේ කියන එක. ඉතින් මේකට අවශ්‍ය කරන ඔප්ෂන්ස් ටික දැනගත්තට පස්සේ ඔයගලන්ට මේ ටෙක්නික් එක ඕනම තැනකට යූස් කරන්න පුළුවන්. ඒක නිසා මේ ඔබ්ජෙක්ට් එක හදන එක නෙමෙයි මේකේ පරමාර්ථය. ඔයගලන්ට මෙන්න මේ සෙල් එක හදා ගන්න විදිහ කියන එක. රයිට්. හරි. මම මේක ඩිලීට් කරනවා. මුලින්ම අපිට මේ ඔබ්ජෙක්ට් එක හදනවා නම් මෙතන ගිහිල්ලා මෙෂ් එකේ ඔයගලන්ට පුළුවන් සිලින්ඩර් කියන එක ගන්න. රයිට්. සිලින්ඩර් කියන එක ගත්තට පස්සේ ඔයගලන්ට පුළුවන් මේක මෙන්න මේ වගේ align කරගන්න. edit mode එකට ගිහිල්ලා අපි මෙන්න මේ edge mode එකේ ඉඳලා අපි select කරගන්නවා. මේ විදිහට select කරොත් අපිට ඇත්තටම select වෙන්නේ එක පැත්තක් විතරයි. ඒක නිසා අනිවාර්යෙන් ඔයගොල්ලෝ මෙන්න මේ side view එක ඉඳලා edge mode එක select කරනකොට මෙතන තියෙනවා X-ray toggle එකක්. එන්නේ X-ray toggle menu එක on කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට select කරන්න. එතකොට සම්පූර්ණ ඔයාට එහා පැත්තත් මේකේ selection එකට අහු වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේක පොඩ්ඩක් හදාගන්න ස්කේල් කරලා ඕගොල්ලොන්ට කැමති ඕන විදිහට යටිනුත් චූට්ටක් ඕන අපිට බලන්න පුළුවන්. රයිට්. ඉතින් ඕගොල්ලොන්ට කැමති විදිහට ඒක ෂේප් එක හදාගන්න පුළුවන්. හරි. බේසික් ෂේප් එක මේ විදිහට හදාගත්තට පස්සේ හරි ඊළඟට ඔයගොල්ලොන්ට කරන්න තියෙන්නේ මේකේ ලූප් කට්ස් ටික ඇඩ් කරගන්න. රයිට්. ලූප් ටූල් එකට ගිහිල්ලා මෙතන number of cuts කියන එකට 10ක් දෙන්න. 10ක් දීලා මේක මෙන්න මේ විදිහට ඇඩ් කරන්න. එතකොට ඔටෝමැටිකලි මෙන්න මේ වගේ ලූප්ස් ටිකක් ඇඩ් වෙනවා. හරි. ඊළඟට අපිට තව පොඩි වැඩක් කරන්න තියෙනවා. දැන් අර අපි හදන ඔබ්ජෙක්ට් එකේ උඩ ෆ්‍රේම් එකයි යට ෆ්‍රේම් එකයි ඉතුරු කරලා සෙල් එකක් ඒ කියන්නේ අර දැල් වගේ කොටස් ටික වෙන්න ඕන කොටස මෙන්න මේ විදිහට අපිට සිලෙක්ෂන් ටූල් එකෙන් මේ විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. මතක තියාගන්න මේ සිලෙක්ෂන් මේ විදිහට සයිඩ් එකකින් මම ඉස්සෙල්ලත් මතක් කරා. මේක කරනකොට අනිවාර්යයෙන් මෙන්න මේ X-ray toggle එක on කරලා තියන්න. එහෙම නැති වුණොත් මෙහෙම සිලෙක්ට් කරද්දී ඕගොල්ලොන්ට මෙන්න මේ වගේ එක පැත්තක් විතරයි අහු වෙන්නේ. ඒක අනිවාර්යයෙන් මතක තියාගන්න. right. X-ray toggle එක on කරලා මම මේක මෙන්න මේ වගේ මැදින් කොටස් ටිකක් සිලෙක්ට් කරගන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ face selection එක on කරලා තියෙද්දි right click කරලා මෙතන මේ තියෙන poke face කියලා option එකක් තියෙනවා. මෙන්න මේ poke face කියන option එක දෙන්න. එතකොට මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට මේ එක කොටුවක් ත්‍රිකෝණ වලට බෙදෙන්න පටන් ගන්නවා. හරිද? right. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ selection method එක තමයි මේ මම කියන්න හදන්නේ කොහොමද කරන්න කියලා. මම පාවිච්චි කරන්නේ industrial කියන keyboard shortcut map එක. ඉතින් කාට හරි එක බලා ගන්න ඕන නම් preference වලට ගිහිල්ලා මෙතන key maps කියන එකේ industry compatible කියලා තියෙනවා. ඉතින් මේක ගොඩක් ලේසි මට අනිත් softwares එක Unreal Unity වගේ ඒවත් එක්ක මම parallelly මේ දේවලුත් use කරන නිසා Blender වලත් මම ඒ සාමාන්‍යයෙන් ඒ ළඟින් යන key map එකක් තමයි use කරන්නේ. right. ඉතින් ඒක නිසා තමයි මම මේ industrial compatible කියන එක දාන්නේ. ඉතින් ඕගොල්ලෝ වෙන key map එකක මේක කරනවා නම් මම ඕගොල්ලන්ට කිව්ව options ටික හොයලා ඕගොල්ලොන්ගේ key map එකේ විදිහට බලන්න. එතකොට ඕගොල්ලන්ට ඒ ටික කරගන්න පුළුවන්. හරි. දැන් අපිට කරන්න මෙන්න මේ වගේ option එකක් තියෙනවා. දැන් මෙන්න මේ හරස් අතර යන මේ වගේ කෙලින් තියෙන එකක් නෙමෙයි මෙන්න මේ වගේ හරස් පැත්තට යන line එකක් අපි select කරනවා. select කරලා අපි ඒකට parallelly මෙන්න මේ වගේ තව ඊට උඩින් තියෙන එකකුත් select කරනවා. දැන් මෙතන selection එකයි මෙතන selection එකයි. right. මෙන්න මේ වගේ shift එකත් එක්ක මේ වගේ select කරගන්න ඕනේ. ඊට පස්සේ tab එක press කරලා right ඕගොල්ලන්ට මෙන්න මේ වගේ menu එකක් එයි. length කියලා option එකක් තියෙනවා. right. මෙන්න මේ වගේ. ඒක ඕගොල්ලන්ට මේ විදිහට tab එක press කරලා ගන්න බැරි නම් මෙතන තියෙනවා select කියලා menu එකක්. select similar කියන එකේ මෙන්න මේ length කියන option එක දෙන්න. එතකොට ඕගොල්ලෝ කලින් කියපු steps ටික හරියට ඒ විදිහට follow කරා නම් මෙන්න මේ විදිහට ඕගොල්ලොන්ට selection එකක් වැටෙන්න ඕනේ. හරිද? right. දැන් අපිට මේක inverse කරගන්න ඕනේ. අපි බලමු inverse කරන එක කොහෙද තියෙන්නේ කියලා.
select කියන එකේ මෙතන තියෙනවා invert කියලා option එකක්. ඒකේ shortcut key එක තමයි control I කියන එක. හරිද? එතකොට ඔයාලට පුළුවන් මෙතනින් මේ option එක දෙන්න. දුන්නට පස්සේ මෙන්න මේ වගේ එකක් ඕගොල්ලොන්ට invert වෙලා select වෙනවා. හරි. දැන් අපිට කරගන්න ඕනේ මේ උඩ frame එකේ තියෙන මම ඒකට control key එක press කරගන්නවා keyboard එකේ. ඊට පස්සේ මම උඩ ටික unselect කරගන්නවා. ඒ වගේම මම යට තියෙන layer එකත් unselect කරගන්නවා. හරිද? දැන් right click කරලා මෙතන තියෙනවා dissolve edges කියලා option එකක්. dissolve edges. ඒක දුන්නට පස්සේ මගේ අර කෙලින් අතර තිබ්බ. හරි? ඒ කියන්නේ මෙන්න මේ කෙලින් අතර තිබ්බ lines ටික ඔක්කොම dissolve වෙලා යනවා. හරි. දැන් අපි යන්නේ cell එකේ අර holes ටික හදන්න. එතකොට මෙතන face mode එක select කරලා මෙන්න මේ වගේ අපිට පුළුවන් සම්පූර්ණයෙන් මැද කොටස select කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා insert face tool එක. ඒක select කරලා මෙතන අනිවාර්යෙන් individual කියන option එක දෙන්න. ඒක දුන්න නැතුව ඔයා insert කරොත් මොකද වෙන්නේ? මෙන්න මේ වගේ තමයි insert එක වැටෙන්නේ. නෑ අපිට මේ විදිහට සම්පූර්ණ selection එකට නෙමෙයි insert එක ඕනේ. individual object එකට. එතකොට individual දුන්නාම මෙන්න මේ වගේ individual හැම box එකකටම insert එකක් වැටෙනවා. හරි. ඒ insert එක ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට දුන්නට පස්සේ keyboard එකේ delete key එක press කරාම මෙන්න මේ වගේ delete menu එකක් එනවා. මේකෙන් face කියන එක select කරන්න. එතකොට අර faces ටික ඔක්කොම delete වෙලා යනවා. right. මෙතෙන් එනකන් කාට හරි ගැටලුවක් තිබ්බොත් ආයෙත් චුට්ටක් වීඩියෝ එක බලන්න. එහෙම නැත්නම් කාට හරි මාව contact කරගන්න පුළුවන්. එහෙම වැඩේ හරි ගියේම නැති වුණොත්. right. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි cell එක හදාගත්තේ. උඩ face එකක් තියෙනවා. face එක අපි මේ විදිහට insert face එකක් දාලා extrude කරගන්නවා. තව පොඩ්ඩක් ඇතුළට මේ වගේ. right. හරි. ඊට පස්සේ අපි මේ face එකත් delete කරලා දානවා. මේ යට face එකෙත් අපිට පුළුවන් insert face කරන්න පොඩි face එකක්. හරි. ඉතින් දැන් ඔන්න low poly object එක හදලා ඉවරයි. ඔයගොල්ලන්ට මේක මේ විදිහටම use කරන්නත් පුළුවන් කැමති නම්. එහෙම නැත්නම් ඉතින් ඊළඟට ඔයගොල්ලන්ට පුළුවන් edit mode එකට ගිහිල්ලා මෙතන edge selection mode එකේ මේ edge එකයි මේ edge එකයි මේ edge එකයි select කරලා මේක පොඩ්ඩක් bevel කරන්න. right ඔය විදිහට කරලා ඔයගොල්ලන්ට පුළුවන් දැන් subdivision modifier එක add කරන්න. හරි. subdivision modifier එක add කරාට පස්සේ මෙන්න මේ වගේ තමයි එන්නේ. මේක shade smooth දුන්නාම මීටත් වඩා ලස්සනට තව ටිකක් ස්මූත් වෙනවා. ඔයගලන්ට පේනවා මේ holes වල පොඩි පොඩි polygon ගතියක් තියෙනවා. මේක තව sharp කරන්න ඕන නම් මෙතනින් එකක් වැඩි කරන්න පුළුවන් subdivision count එක. එතකොට මෙන්න මේ වගේ ලස්සනට ඔයගලන්ට මේක හදා ගන්න පුළුවන්. right. ඉතින් ඕක තමයි විදිහ steps ටික follow කරලා practice කරන්න. ඉතින් ඕගොල්ලන්ට මේක මේ object එකට විතරක් නෙමෙයි මේ method එක ඕනම දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම කලිනුත් කිව්වේ මේක මේ මොඩල් එක හදන්න නෙමෙයි මේ වීඩියෝ එකේ පරමාර්ථය උනේ මට ඔයගොල්ලන්ට මේ ටික ක්ලියර්ලි කියලා දෙන එක. ඉතින් මේවා මාත් රිසර්ච් කරලා මටත් හම්බෙන වීඩියෝස් වලින් මාත් ඉගෙන ගන්නෙ. ඉතින් මේ වගේ දේවල් සිංහලෙන් ඉගෙන ගන්න අඩුයි ගොඩක් වෙලාවට. ඉතින් ඒක නිසා මට හිතුනේ මේක සිංහලෙන් කරන්න ඕනේ කියලා. right. ඉතින් මේක ඔයගොල්ලෝගේ වැඩවලට use කරන්න. ඔයගොල්ලෝ කැමති නම් තව වීඩියෝස් බලන්න කමෙන්ට් කරන්න subscribe කරලා තියාගන්න. ඉතින් අපේ social media networks වල හැම එකකම profiles link තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒවත් වලින් ගිහිල්ලා මාව follow කරලා තියාගන්න. right එහෙනම් හැමෝටම ජය වේවා.